එනර්ජි ෂොට් එකක්. සෝ මේ හෙල්දි ඩ්‍රින්ක් එක බොන්න අපිට ඕන වෙන්නේ ජින්ජර්, ඔරෙන්ජ්, ඒ සමගම හනි. මොනවද ජින්ජර් එක ටිකක් පීල් කරලා තමයි අපි මේක ස්ලයිසස් වලට කට් කරලා බ්ලෙන්ඩ් එකට දාන්න ඕනේ. සෝ ඒ නිසා අපි මේක ටිකක් හොඳට පීල් කරගමු. මේ ජින්ජර්. ඔන්න ඉතින් මේ වගේ ලස්සනට ඔරෙන්ජ් එක පීල් කරගමු. ලස්සනට නැත්නම් ඔයාලට ඕන විදිහට මේක පීල් කරගන්න පුළුවන්. සෝ මේ ඕකේ අපි මේක කොහොමද මේක් කරන්නේ කියලා බලමු. ඊට පස්සේ පීල් කරපු ඔරෙන්ජ් එක. ඒ සමගම අපි ඔන්න ඉතින් දානවා මේකට හනි, මේකට හනි. බලන්න හනි එක ඕනේ. තව ස්ක්වීස් බොටල් එක තියෙන්නේ. සෝ මම මෙහෙම. සීනි මට්ටම පාලනය කරන්නයි, ඒ වගේම කොලෙස්ටරෝල් එක පාලනය කරන්නයි, ඒ වගේම ඉමියුනිටි සිස්ටම් එක බූස්ට් කරන්නයි, හෙල්ත් එක ස්ට්‍රෝං කරන්නයි මේ වගේ ෂොට් එකක් ගාලා බලන්න. එහෙනම් මාව ෆලෝ කරලා තියාගන්න මේ වගේ අප්ඩේට්ස් වලට..